යාළුවනේ සමහර වෙලාවට ඔයාට හිතිලා ඇති මේ ලෝකේ අවාසනාවන්තම කෙනා ඔයා කියලා. හැබැයි ඒත් එක්කම නොසිතූ වෙලාවක සිදුවන කරදරයකින් ඔයාට පණ බේරා ගන්න පුළුවන් වුණොත් ඔයාටම හිතෙයි ඔයා කොච්චර වාසනාවන්තද කියලා. මේ අතරේ මාරයාගේ කටනකටම ගිහින් මාරයාටත් බායි කියලා ආපු අයත් අප අතර නැතුවම නොවේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මාරයාට බම්බු ගහගන්න කියලා මරණයටත් අභියෝග කළ පුද්ගලෙක් ගැන. ඔහු නමින් ෆ්‍රේන්සෙලක්. මේ වනට ඔහුගේ වයස අවුරුදු 92ක්. ඉපදුනේ 1929 ජූනි 14. ක්‍රොයේෂියානු ජාතිකයෙක් වන මොහු වයෝවෘද්ධ සංගීත ගුරුවරයෙක්. බ්‍රෂර්ස් විත් ඩෙත් ලෙස හඳුන්වන්නේ මරණය ආසන්නයටම ගොස් නැවත ජීවත් වීමට තරම් වාසනාවන්ත පුද්ගලයන්නේ. ඉතින් මොහු ඒ අතර අංක එක වන්නේ මරණාසන්න සිදුවීම් 7කින් දිවි ගලවා ගැනීමට සමත් වූ නිසා. ඒ විතරක් නෙවෙයි. ඔහුට ලෝකයේ අවාසනාවන්තම වාසනාවන්ත මිනිසා යන පදවි නාමයත් හිමි වුණා. ෆ්‍රේන් රිය අනතුරක සිට ගුවන් යානා අනතුරක් දක්වා සෑම දෙයක්ම අත්විඳ කෙනෙක්. ඒත් ඒ සෑම අනතුරකින්ම බේරීමට තරම් ඔහු වාසනාවන්ත වුණා. නැත්නම් මරණයට ආසන්න අත්දැකීම් 7කට මුහුණ දීමට තරම් අවාසනාවන්ත විය හැකිද? ඔහුගේ මෙම මාරයාගෙන් ගැලවීමේ මාලාව ආරම්භ වන්නේ ඔහුට වයස අවුරුදු 32 දී. ෆ්‍රේන්ට මුල්ම මරණාසන්න අත්දැකීමට මුහුණ දීමට සිදුවන්නේ 1962 ජනවාරි මාසයේදී. ශීතකාල ගුණයක් පැවති එම මාසේ ඔහු සරජයෝ සිට ඩ්‍රුබෝනී බලා දුම්රියෙන් ගමන් කරමින් සිටියේ. නොසිතූ ලෙස ඔහු ගමන්ගත් දුම්රිය පීලිපැනීමට ලක් වුණා. ඒත් එක්කම දුම්රිය අසල තිබූ අයිස් ගඟ ගැන්නා. මෙම අනතුරින් මගින් 17 දෙනෙකු අවාසනාවන්ත ලෙස මිය ගියා. ඒත් වාසනාවට වගේ කිසියම් පුද්ගලයෙකු ෆ්‍රේන් පිටතට ඇදගැනීම නිසා ඔහු දිවි ගලවා ගත්තා. මෙම අනතුරින් ඔහුගේ අත කැඩී යාම හා හර්පතර්මියා යන රෝගයෙන් ඔහු පීඩා වින්දා. කොහොම වුණත් මේ ඔහුගේ ප්‍රහෙලිකා සිදුවීම් මාලාවේ ආරම්භය බව ඔහු දැන සිටියේ නැහැ. ඊළඟ වසරේ එනම් 1963 දී ෆ්‍රේන්ගේ මවට අසනීප බව ඔහුට දැනගන්න ලැබුණා. ඉතින් මව බැලීම සඳහා ඔහු සැග්‍රේප් සිට රිජකා දක්වා ගුවනින් ගමන් කිරීමට තීරණය කළා. එය ඔහුගේ පළමු ගුවන් ගමන වූ නිසා ගුවන් සේවකයන් සමග ගුවන් යානයේ පිටුපස වාඩි වී යාමට ඔහු තීරණය කළා. මේ යන අතරමඟදී ගුවන් යානයේ එන්ජින් දෙකම ක්‍රියාවිරහිත වීම නිසා මැදිරියේ පීඩනය ක්‍රමෙන් අඩු වුණා. ගුවන් යානය ක්‍රමෙන් පහළට ඇදුණු අතර පීඩනය අඩු නිසා විවෘත වූ දොරකින් ෆ්‍රේන් එළියට විසි වුණා. පැරිෂුටයක්වත් නැති ෆ්‍රේන් හිතුවේ ඒ ඔහුගේ අවසාන මොහොත කියලා. කෙසේ වුණත් දෙවියන් වහන්සේගේ කැමැත්ත අනුව ෆ්‍රේන් වැටුනේ ආශ්චර්යමත් ලෙස පිදුරු ගොඩ ගසා තිබූ ස්ථානයකට. ෆ්‍රේන්ගේ ජීවිතය සුළු තුවාල ලබා බේරුණත් එම ගුවන් අනතුරින් මගින් 19 දෙනෙකු අවාසනාවන්ත ලෙස මිය ගියා. එය ෆ්‍රේන්ගේ ජීවිතයේ අවසන් ගුවන් ගමනක් වුණා. ඒ සිදුවීම ෆ්‍රේන්ගේ ජීවිතයේ වෙච්ච නරකම සිදුවීම කියලා හිතුවනම් ඔයා වැරදි. ගුවන් අනතුරෙන් අවුරුදු 3කට පස්සේ එනම් 1966 දී ෆ්‍රේන් බස් රථයක ගමන් කරමින් සිටියේදී බස් රථය නොසිතූ විදියට පාරෙන් ඉවතට පැනලා අසල තිබ්බ ගඟකට පෙරළුණා. එම අනතුරින් මගින් 4 දෙනෙක් අවාසනාවන්ත ලෙස මිය ගිය අතර ඒ අනතුරිනුත් කොහොම හරි ෆ්‍රේන් දිවි බේරා ගන්න සමත් වුණා. පොදු ප්‍රවාහන සේවයේ සිදු වූ නරක අත්දැකීමෙන් පස්සේ ෆ්‍රේන් වැඩිපුර ගමන් ගියේ තම පෞද්ගලික මෝටර රථයෙන්. ඉතින් මේ කාරණාවේදීත් ඔහුට දෛව හරස් වුණා. ඒ 1970 වෙදී ඔහු තාම මෝටර රථයෙන් ගමන් කරමින් ඉන්නකොට ඔහුවත් හිතපු නැති විදිහට පෙට්‍රල් ටැංකිය පුපුරලා ගිහින් වාහනේ ගිනිගන්න පටන් ගත්තා. කොහොම හරි ධාවනය වන මෝටර රථයෙන් එළියට පැනගත්ත ෆ්‍රේන් මේ අවස්ථාවේදීත් 99න් ජීවිතේ බේරා ගන්න සමත් වුණා. එම සිද්ධිය වී අවුරුදු 3කට පස්සේ නැවත වරක් මෝටර් රථයෙන් ගමන් කරමින් ඉන්නකොට කාර් එකේ පෙට්‍රල් පොම්පේ කැඩී යාම නිසා වාතාශ්‍රය සමග පෙට්‍රල් ඝට්ටනය වී එන්ජිමෙන් ගින්නක් ඇති වුණා. මෙම අනතුරින් ඔහුගේ කොණ්ඩේට සම්පූර්ණයෙන්ම හානි සිදු වුණා. කොහොම වුණත් ආයෙත් පාරක් මාරයා ළඟටම ගොස් ඔහු හැරී ආවා. 1995 දී ෆ්‍රේන්ට තවත් සිද්ධියක් සිදු වුණා. ඒ තමයි සැක්‍රේබ්බී ඇවිද යමින් ඉන්නකොට බස් රථයේ ගැටී සිදු වූ අනතුර. මේ අනතුරිනුත් සුළු තුවාල ලබා දිවි ගලවා ගන්න ෆ්‍රේන් සමත් වුණා. 1996 දී ෆ්‍රේන්ට තවත් භයානක අත්දැකීමකට මුහුණ දෙන්න සිදු වුණා. ඒ තමයි ක්‍රොයේෂියා කඳුකර මාර්ගයක ට්‍රක් රථයක් එක්ක ෆ්‍රේන්ගේ කාර් එක මුහුණට මුහුණ හැප්පෙන්න ගිය වෙලාවක ඔහු ඒ අනතුර වළක්වා ගන්න කාර් එක ඉවත් කරපු වෙලාවේ කාර් එක පාරේ ආරක්ෂක වැටේ වැදිලා අඩි 300ක් විතර ප්‍රපාතයකට පෙරළුණා. ඔයාලා හිතන්නේ ඔහුට මොනවා වෙන්න ඇතිද? බය වෙන්න එපා. ෆ්‍රේන්ගේ වාසනාවට ඔහු ඒ අසල තිබූ ගසක එල්ලිලා මේ භයානක අනතුරිනුත් ජීවිතේ බේරාගත්තා. වාසනාවට වගේ මේ අනතුර ෆ්‍රේන්ගේ ජීවිතේ වෙච්ච අවසන් මාරක අනතුරයි. මාරයටත් හිතෙන්නේ නැති මේ පුද්ගලයාව කොහොමත් මරන්න බැරි පුද්ගලෙක් කියලා.
කෝමෙන් කෝමරි තමාගේ මරණය හත්වරක් වලක්කගත ෆ්‍රේන්ට දෙදස්තුනේදී ඒක ඇන්නේ ඔහුට වයිසවරුදු හැත්ත තුනේදී ලොතරැයියක් ඇදෙනවා. එහි මුදල ඇමරිකන් ඩොල මිලියන 1,10,000ක්. ෆ්‍රේනේ සල්ලිවලින් ගෙවල් දෙකක් වගේම බෝට්ටුවකුත් මිලදී ගන්නවා. අවසානෙන් එනම් 2010දී ඔහු සකසුරුවම් ජීවන රටාවකට යොමු නිසා තම ලොතරයි ජයග්‍රහණයෙන් වැඩි ප්‍රමාණය තම ඥාතීන්ට සහ මිතුරන්ට ලබා දෙන්න ෆ්‍රේන් තීරණය කළා. ඉතින් යාලුවනේ අද මේ වීඩියෝකින් කතා කරේ ලෝකේ ඉන්න අවාසනාවන්තම වාසනාවන්ත මිනිසා ගැන. ඉතින් යාලුවනේ ඔයාලා මොකද හිතන්නේ ෆ්‍රේන්ගේ මේ ජීවිත කතාව ගැන? අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම අද වීඩියෝකින් දැනුමක් එකතු වුණා කියලා හිතෙනවනම් වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ යාළුවන්ට දැනගන්නත් එක්ක වීඩියෝ එක ෂෙයා කරන්න, ඒ වගේම ලයික් කරන්න අමතක කරන්නත් එපා. දිගටම මේ වගේ දැනුමක් එකතු වෙන වීඩියෝ බලන්න නැනස් TV channel එක subscribe කරලා notification bell icon එක click කරලා තියාගන්න. තවත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් දිගටම රැඳිලා ඉන්න. සුබ දවසක්.